මේ රටේ බහුතරයක් දේශපාලනඥයෝ දූෂිතයි. මේ රට කඩා වැටීමට ප්‍රධාන වශයෙන් හේතු වුණේ දූෂණය. ආසියාවේ දකුණු ආසියාවේ හෝසත්ම පවුල් බවට පත් වෙලා තියෙන සමහර දේශපාලනඥයෝ මම දැක්ක එක පුද්ගලයේ මානසික පිස්සෙක් මං හිතන්නේ බෝල්න ගේන් කියන නම පාවිච්චි කරලා මේ රටේ බහුතරයක් ඉන්න බෞද්ධයෝ බය කරන්න ව්‍යාපාරයක් උත්සාහයක් මේ වෙලේ තියෙනවා. සජිත් ප්‍රේමදාසගේ බිරිඳ ජලනි ප්‍රේමදාස බෝර්න ගේන්. මගේ පවුලම බෝර්න ගේන්. බෝර්න ගේන් නම් නැහැ. ඒගොල්ලෝ එකපාරක් නම් බෝර්න තමයි. මේකට තියෙන එකම පිළියම තමයි නිර්පාක්ෂික නිරායුධ ජනතා විප්ලවයක්. ජීවිතගත එකතුලා ඡන්දෙකුත් ඉල්ල එකපාරක්. බෞද්ධ වුණත් විශ්වවිද්‍යාලයක් වුණාම ඒක පන්සලකට වඩා වෙනස්. අපේ රට බංකොලොත් රටක් හැටියට ප්‍රකාශ කරලා තියෙනවා. ලෝකේ රටවල් වලට ණය වෙලා තියෙනවා. ණය ගෙවා ගන්න බැරුව ඉන්නවා. ඒ බංකොලොත් භාවය හරහා රටේ ආර්ථිකය සම්පූර්ණයෙන්ම කඩන් වැටලා ඒක හරහා ජනතාවට ජීවත් වෙන්න බැරි වෙලා තියෙනවා. ජීවන වියදම ඉතා ඉහළ ගිහිල්ලා ජීවන මට්ටම පල්ලෙහැට වැටෙනවා. අපි දකිනවා ජනතාවට එළියෙන්දා කෑම බීම සපයා ගන්න අමාරුයි. එක පැත්තෙන් ඒක මිල අධිකයි. අනිත් පැත්තෙන් ජනතාවට විරකියාව වැනි ප්‍රශ්න මතුවෙලා ව්‍යාපාර කඩන් වැටලා රැකියා ස්ථාන අහිමි වෙලා ජනතාවට මුහුණ දෙන්න බැරි වෙලා තියෙනවා. මේ රටේ මන්දපෝෂණය දැන් හිතනවා දරුවන්ගෙන් ලක්ෂ ගානකට ලක්ෂ 25කට 30කට මන්දපෝෂණය තියෙනවා කියලා. ඒතකොට ජනතාවට දරුවෙකුට අවශ්‍ය පාසල් පොත් ටික අරන් දෙන්න බෑ. පාසල් ඇඳුම අරන් දෙන්න බෑ. සපත්තු ටික අරන් දෙන්න බෑ. විදුලි බිල ගෙවා ගන්න බෑ. තියෙන දේවල් විකුණලා කන කරන ආභරණ උගස් කියලා තමයි මිනිස්සු මේ කාලේ ජීවත් වෙන්නේ. දැන් මැජෙස්ටික් සිටි එකට ගියොත් කොළඹ ඉස්සර සෙනග ඉතාම පිරීලා ඉතිරිලා යන තැන. දැන් කඩයක් කර කඩයක් වහලා දියෙන්නේ. ඇතුලේ පාළුවට දිනනවා. 2005-2015 කාලේ තමයි රටේ සම්පත් විනාශ කරලා ණය අරගෙන ඒ ණය වරකම් කරලා ඒ වගේ අල්ලස් අරගෙන කොමිස් ගහලා ප්‍රමිතියක් නැති ව්‍යාපාර කරලා ප්‍රතිලාභ නැති ව්‍යාපාර කරලා ඒ ව්‍යාපාර කරේ ව්‍යාපෘති ඒවා කරේ අල්ලස් ගහන කොමිස් ගන්න හන්ද තමයි. මේ රටේ බහුතරයක් දේශපාලනඥයෝ දූෂිතයි. ඉතාම සුළු කොට්ටාසයක් කරුණාම 10-15 කරුණාම ඉතුරු කට්ටියත් කිසිම දැක්මක් නැති අකාර්යක්ෂම බුද්ධිමත් නැති රටට ආදරයක් නැති රටේ පැවැත්ම ආයතන වල පැවැත්ම ගැන කිසිම හැඟීමක් නැති කොටිම කියනවා ජනතාවගේ ජීවිතය මොනවා වෙනවද කියලා ඒගොල්ලන්ට අදාළ නැහැ. එහෙම කට්ටිය තමයි මේ රට කඩා වැටීමට ප්‍රධාන වශයෙන් හේතු වුණේ දූෂණය. මොන C90 වලින් දේශපාලනයට ආව මිනිස්සු අද කෝටිපති වෙලා ඉන්නවා. සිංගප්පූරු ගෙවල් තියෙනවා, එංගලන්තේ ගෙවල් තියෙනවා. ආසියාවේ දකුණු ආසියාවේ හෝසත්ම පවුල් බවට පත් වෙලා තියෙන සමහර දේශපාලනඥයෝ ඉස්සර හම්බන්තොට ඉඳලා කොළඹට එනකොට බස් එකේ ටිකට් එක අරන් දීලා තියෙන වෙන මිනිස්සු. දැන් ඕනනම් මුළු හම්බන්තොටම ගන්නත් පුළුවන්, කොළඹට එනකන් තියෙන පාර ගන්නත් පුළුවන්. ඒකට මේගොල්ලෝ තනිකරම දූෂිත ගනුදෙනු හරහා දේශපාලනය කරා. ඊට අමතරව දැක්මක් නැති, දර්ශනයක් නැති, බුද්ධියක් නැති, උපාධි තියෙන සමහරුන්ට මහාචාර්යවරු ඉන්නවා, හැම ජාතියේ උපාධි තියෙනවා, දොස්තරවරු ඉන්නවා, නීතිඥයෝ ඉන්නවා, ඉංජිනේරුවෝ ඉන්නවා. නමුත් බුද්ධිය නැති වෙන්න පුළුවන්. ආර්ථික විශේෂඥයෝ නැති රටක් නෙමෙයි මේ. ලෝකයේ තියෙන හොඳම විශ්වවිද්‍යාල වලට ගියපු ආර්ථික විශේෂඥයෝ මේ රටේ ඉන්නවා. නමුත් මේගොල්ලන්ට මේ රට හදන්න බැරි මේ දූෂණය නිසා. දේශපාලනඥයෝ වරකම් කරනවා. ඒකේ ක්‍රම ඒකේ ප්‍රතිඵලයක් හැටියට රාජ්‍ය නිලධාරි සමහර රාජ්‍ය ආයතන විශාල වශයෙන් දූෂිතයි. ඒක රජයට අවශ්‍ය ආදායම ලැබෙන්නේ නැහැ. රජයට අවශ්‍ය ආදායම ලැබෙන්නේ නැති නිසා රජය කරන්නේ දුප්පත් මිනිහට බදු ගහලා ලයිට් බිල වැඩි කරලා වතුර බිල වැඩි කරලා එහෙම නැත්නම් වක්‍ර ඍජුව වක්‍රව බදු ගහලා මේගොල්ලෝ හදනවා රාජ්‍ය ආදායම වැඩි කරගන්න. නමුත් ප්‍රතිඵලයක් නැහැ. ඒ කියන්නේ අපිට තේරෙනවා මේ ආණ්ඩුව බොරුවට අඳුරේ අතපත ගන්න ඡන්ද වලට එන්න බයි එක එක බොරු ප්‍රකාශ කරමින් එක එක බිල්ලම වන්න හදනවා. ත්‍රස්තවාදයක් ගැන කතා කරනවා. ඊළඟ අයිස් ගැන කතා කරනවා. බුද්ධාගමට පහර දෙන වක්‍ර වෙන ක්‍රමවලින් පාලි බෞද්ධ විශ්වවිද්‍යාලය ඒක හැල්වලක් කරනවා. ඒකට අපහාස කරනවා. ඒක ඇතුලේ තියෙන අරක්කු බෝතල් කියනවා. අරක්කු බෝතල් 10000ක් දුකද 1000ක් හම්බුණා. ඒ ඔක්කොම අතර ජනතාව පාරට බහිනවා. පාරට බහින එක මේ වෙලේ මර්ධනය කරනවා. අල්ලන අරලන තරුණයෝ කාන්තාව කිසි වෙනසක් නැතුව වෘත්තියේදී නල්ලල්ල හිරගෙවල් වල දදා ඒගොල්ලන්ට හිරිහැර කර කර මර්ධනය කරන පටන් අරන් තියෙනවා. අපි රණවිරුවන්ගේ නිසා පොලිසිය නිලධාරීන් ඉල්ලා සිටිනවා මේ පාපතර වැඩේට සහභාගී වෙන්න එපා, මේ පාපතර වැඩේ කරන්න එපා, ජනතාවගේ මූලික ඓතිහාසිකයන් මානව ඓතිහාසිකයන් මේවා කඩ කරන්න එපා, කරෝතින් අපි අනිවාර්යයෙන්ම
මුදුරු අනාගතයේදී ඒගොල්ලන්ට විරුද්ධව ඉතා තදින් අපි ක්‍රියාත්මක වෙනවා. මේකට තියෙන එකම පිළියම තමයි නිර්පාක්ෂික නිරායුධ ජනතා විප්ලවයක්. දේශපාලනඥයෝ හොරු කප්පංකාරයෝ අල්ලස්කාරයෝ ජවාරංකාරයෝ ඇවිල්ලා රට විනාශ කරන එක නවත්තන්න ඕන. එවනම් ජනතාව ඒක රාශි වෙන්න ඕනේ. ජනතාව ඒකමතිව එළියට ආවොත් ආණ්ඩුවට බැරි වෙනවා මේ මර්ධන ඉදිරියට කරගෙන යන්න. තමුන්නාසලා දන්නවා අතීතයේ සාෆිලා ගැන කතා කරා, ඊළඟට පහසු කොත්තු රොටි ගැන කතා කරා, වඳ ඇඳුම් ආදිය ගැන කතා කරා. මම දැක්ක එක පුද්ගලයේ මානසික පිස්සෙක් මං හිතන්නේ දාලා තියෙනවා ෆේස්බුක් එකේ බෝර්න් අගේන් කියන ඒ යම්කිසි ආගමික කල්ලියක්. එතකොට ඒ බෝර්න් අගේන් කියන නම පාවිච්චි කරලා මේ රටේ බහුතරයක් ඉන්න බෞද්ධයෝ බය කරන්න ව්‍යාපාරයක් උත්සාහයක් මේ වෙලේ තියෙනවා. සජිත් ප්‍රේමදාසගේ බිරිඳ ජලනි ප්‍රේමදාස බෝර්න් අගේන්. හැබැයි ඉතින් ජලනි ප්‍රේමදාස අපිට කතා කරලා ටෙලිෆෝන් එක තිබුවත් තියන්නේ තෙරුවන් සරණයි කියලා. ඒකෙම කියලා තියෙනවා මගේ බිරිඳගේ දූල දෙන්නගේ පින්තූර දාලා මගේ පවුලම බෝර්න් අගේන්. බෝර්න් අගේන් නෑ ඒගොල්ලෝ එකපාරක් නම් බෝර්න් තමයි. මගේ බිරිඳ සහ දියණියන් ඇතුළුව මම හොඳ සිංහල බෞද්ධය කියලා මේ රටේ ඉන්න මහානායක ස්වාමීන් වහන්සේලාත් දන්නවා. ඉස්සත්තනායක මහත්තයා මේ කාලේ එනකොට මම හිතන්නේ මේ රටේ පන්සල් වලට ගිහිල්ලා තියෙනවා පහුගිය අවුරුද්ද ඇතුළත පන්සල් 12000කට. නමුත් එතුමා පල්ලියකට යනවා මම දැක්කේ නෑ පහුගිය කාලේ. දන්නවා මහින්ද්‍රජ පක්ෂ මෙතුමාගේ මැතිණිය එලිපිටම කතෝලික ආගමික අධ්‍යාපනයේ කියන එක එතුමිය කවදාවත් හංගලා නෑ. මම දැන් කතාව සමාජ මාධ්‍යාලවල ෆේස්බුක් එකේ කොණ්ඩෙත් පැහිලා රැවුලක් පැහිලා ඒ වුණාට තාමත් පරණත වෙලා නැති කිසිම ප්‍රමිතියක් නැති පුද්ගලයෙක්. ඒ පුද්ගලයා පහුගිය දවස්වල මට ලයිට් බිලක් තියෙනවා ලක්ෂ 9ක් මං ගෙවල නැහැ කියලා ඉවරලා කෑ ගහන්න පටන් ගත්තා. මගේ මම හිටපු ඇමති නිල නිවාසයේ මම බාරගත්තේ අමරවීර ඇමතිතුමාගෙන්. එතුමා බාර දෙනකොට මට කියලා බාර දුන්නා මේකේ ලක්ෂ 2,225,000ක් වවන මම හිතන්නේ බිලක් තියෙනවා. ඉතා දීර්ඝ කාලයක් තිස්සේ එන එකක්. ඒක දැනුවත් කළා තමයි මට බාර දුන්නා. මම ඉදිරිපළ මණ්ඩලයේ එක්කත් කතා කරා මේගොල්ලොත් කිව්වා මේක උග පරණ බිලක් කියලා. මම බාර දුන්නා ඇමති නිල නිවාසයේ අරුන්දික ප්‍රනාන්දු ඇමතිතුමාට. එතුමාට මම මේක කියලා තමයි බාර දුන්නා. ඒ අරෙන්න 2,225,000 බිලක් නොගෙවා ඉඳලා මගේ නම කැත කරගන්න තරම් ඒ මට්ටමට මම වැටලා නැහැ තාම. මගේ නිවාසයේ වර්තමාන නිවාසයේ ලයිට් බිල එනකොට අනිවාර්යෙන් සුභානියක් ඇතුළු තමයි කොහොම හරි ගෙවනවා. මේ කාර්යාලයේ ලයිට් බිලත් මම අනිවාර්යෙන් වෙලාවට ගෙවනවා. මගේ කැලණිය කාර්යාලයේ ලයිට් බිලත් මම අනිවාර්යෙන් වෙලාවට ගෙවනවා. කොහෙවත් ලයිට් බිල් නොගෙවා ඉඳලා නැහැ. ඒක හින්දා ඒ වගේ ප්‍රකාශ කරන ඒ වගේ පරණත භාවයක් නැති පුද්ගලය වෙනුවෙන් අපි මේ රටේ ජනතාවට පරිස්සම් ගන්න කියලා ඉල්ලා සිටිනවා. ඒ පුද්ගලයාගේ අලුත්ම තමයි එතුමා දැන් ෆේස්බුක් එකේ කියනවා. එතුමා කියලා තුමා කියන්න පටින්නේ නැහැ. ෆේස්බුක් එකේ කියනවා මම නීතිය සාමය අරගෙන රටේ හොරුවල්ලන්නේ ඉස්සෙල්ලා මේක ගෙදරින් පටන් ගන්නවා. මගේ බිරිඳගෙන් පටන් ගන්නවා. එතුමා කියන හේතුව තමයි මගේ බිරිඳ පාවිච්චි කරන වාහනය. මගේ දේශපාලනයටයි මගේ හුඟා මේ කාලේ දේශපාලනයට ආවට පස්සේ විහිදක් දරන්නේ ඔක්කොම මම ව්‍යාපාරිකයෙක් නෙවෙයි ලොකු. මගේ මිත්‍රයෝ මගේ ඥාතියෝ මගේ හිතවත්තු තමයි. ඒ මගේ ළමයි ඒගොල්ලෝ තමයි දරන්නේ. මගේ බිරිඳ පාවිච්චි කරන වාහනය අපේ ඥාතියෙකුත් අපේ හිතවතෙකුත් දෙන්නෙක් එකතු වෙලා මිලදී ගත්ත වාහනය. ඒගොල්ලෝ පාවිච්චි කරලා දීලා තියෙනවා මගේ බිරිඳට ඒ වාහනේ. ඒ වාහනේ පාරේ දුවනවා. අපි ඒක හංගගෙන ඉන්නෙත් නැහැ කොහෙවත්. එතකොට මේ වාහනේ පහුගිය මේ අර්බුදකාරී තත්ත්වයේ යටතේ යම් කිසි කාල සීමාවක ඒගොල්ලන්ට ෆිනෑන්ස් ගා ගන්න බැරි වෙලා තියෙනවා. ෆිනෑන්ස් ගා ගන්න බැරි වෙච්ච වාහන මේ රටේ හැමතැනම තියෙනවා මේක. ඒක රජයත් දන්නවා. රජයත් ඒකට සහනකාරී පිළිවෙත් අනුගමනය කරන්න කියලා බැංකු වලටත් ආවාද කළා. එතකොට මේගොල්ලෝ බැංකුවත් එක්ක කතා බහ කරලා තියෙනවා. බැංකුවත් එක්ක අවබෝධයකට ඇවිල්ලා තියෙනවා ඒ අර්බුදය ගැන. එතකොට ඒක ඒගොල්ලෝ විසඳගන්නේ කවදාද? නමුත් ඒගොල්ලෝ අපිට කිව්වේ නැහැ කවදාත් මේ වාහනය දැන් පාවිච්චි කරන්න බෑ මේක බැංකුවට ඉල්ලනවා එහෙම තත්ත්වයක් නැහැ ඇවිල්ලා. ඒක හන්ද අපි මේ වාහනේ එලිපිට දුවනවා. හංගන් ඉන්නේ නැහැ. ඒ බැංකුවට එන අය බුදුහා ගෙවන්න බැරි වුණා කියලා ඒගොල්ලෝ. මේ පුද්ගලයා ගේට්ටුවෙන් එබිලා බැලුවලු වාහනේ තියෙන දැක්කලු. මගේ වාහනේ තියෙන ගරාජ් එකේ එබෙන්න බෑ. මේ වගේ මන්දබුද්ධිය මේ මොලේ නැති නූගත් ඉදියේ මේවායි කතා කියන මිනිස්සුන්ගේ කතා හදලා විශාල යක්කුමවල පරිස්සම් වෙන්න කියලා අපි ජනතාවගෙන් ඉල්ලා සිටිනවා. ජනතාව නොමග යන්න එපා මේවට. මම කිව්වේ මට හර්ධ සාක්ෂියට එකගව බට කියන්න බෑ. අපේ පක්ෂයේ 100% පිරිසිදුයි කියලා. අනිවාර්යයෙන්ම මම හිතනවා දූෂිත කීප දෙනෙක් අපේ පක්ෂයේ ඇති කියලා. එහෙම නැති වෙන්න බෑ.
තමයි සාක්ෂි පිට කොටත් ඇවිල්ලා හිවිලා නැතිව මට නම් කියන්නත් බෑ. නමුත් මම විශ්වාස කරන සමහර අයට විරුද්ධව දනා කියේ. එතනදී ප්‍රශ්නයක් තියෙනවා ජීවිතයත් එක්ක එකතුලා ඡන්දෙකුත් ඉල්ලුවා එකපාරක්. 2010. ඒ අපි පොඩි සම්බන්ධයක් ඇදුවා මම ඉරානනේ සම්මුරන තුන්ව ඔක්කොම. ඒ සම්බන්ධයට නායකත්වය දුන්නේ මමයි වෙන්නේ. අපි ඒ ඡන්දෙ දීලා සුමාන දෙකක් කරනකොට ජීවි කට්ටිය තනියම ඒගොල්ලොන්ගේ උද්ඝෝෂණ ආදී කරගෙන ගියා තනියම ඒගොල්ලෝගේ පක්ෂේ හැටියට. ඒ පක්ෂය අනේතාවේ කියලා. ඒකට ඒ පක්ෂයේ දේශපාලන සංකල්පත් අපි මම අනුමත කරන්න වඩා වෙනස්. ඒවා ඒගොල්ලෝ කියන්නේ ඒ වාරි කියලා මම හිතන්නේ 100%ක් හරි කියලා. එතන ප්‍රජාතන්ත්‍රවාදී දේශපාලනේ මම අනුමත කරනවා අනිවාර්යයෙන්ම. ඒගොල්ලෝ පේනවනේ ඉතින් ඒගොල්ලෝ මන්ත්‍රීලා යන්නේ ඩබල් කැම්ප වල විතරයි. ඒ සමහර දේවල් මම අනුමත කරන්නේ නැහැ. ඒවා එහෙම වෙන්න ඕනේ නැහැ. මන්ත්‍රී කෙනෙක් හොඳ වාහනයක ගියා කියලා ඒක වරදකුත් නැහැ. ඩබල් කැබ්බේ ගිහිල්ලා හරි ටොයෝටා වෑන් එකේ ගියා කියලා හරි වැඩියෙන් ඡන්ද ලැබෙන්න ඕනෙත් නෑ කාටවත්. දේශපාලනයේදී මම එකක් විශ්වාස කරනවා ජනතාව අතර ගැවසෙන්න ඕනේ දේශපාලනය. ලොකු කතා දුන්නාට ලොකු මාධ්‍යම තුවට පාර්ලිමේන්තුවේ ලොකු කතා කරාට ආර්ථිකය ගැන විශේෂඥ කෙනෙකුට පළියට මදි. ජනතාව අතර ගැවසෙන මිනිස්සු වෙන්න ඕනේ දේශපාලනඥයෝ. අනිවාර්යයෙන්ම ඒගොල්ලෝ ජනතා නියෝජිතයෝ වෙන්න ඕනේ. ජනතා නියෝජිත තමයි රට පාලනය කරන්න ඕනේ කියන එක මම පිළිගන්නවා. එහෙම නැත්නම් ජනතාව අතර ගැවසෙන්නේ නැත්නම් ජනතා නියෝජිතයෙක් නෙවෙයි නම් මහාචාර්ය කෙනෙක් කරු මේ වුණ පළියට ගිහිල්ලා ප්‍රාදේශීය සභාවක්වත් මෙහෙවන්න බෑ කියන එක මම තේරුම් ගන්න තියෙනවා. එක්සත් ජාතික පක්ෂය සහ පොදුජන පෙරමුණ සංධානගතව ඉදිරි මෙතනට එනවා කියලා ප්‍රකාශ කරා. මේක ඔබතුමාලට කොයි වගේ අභියෝගයක් වෙයි? පොදුජන පෙරමුණ ප්‍රබලව හිටියා දැන් කඩන් වැටලා. ඒකේ ප්‍රබලම ඇමති මැතිවතුන්ගේ ගෙවල් පවා ගිනිදිවා සමහරු ඝාතනය කරා. ජනතාව විශාල ලෙස පිළිකුල ප්‍රතික්ෂේප කරන පොදුජන පෙරමුණ. එක්සත් ජාතික පක්ෂය ඊට කලින් තිබුණ මැතිවරණයේදීම ජනතාව ප්‍රතික්ෂේප කරා. අඩු ගානේ එක මන්ත්‍රී කෙනෙක්වත් ඡන්දෙන් තේරුණා. ඒතකොට ඒ වගේ දෙගොල්ලක් එකතු වුණාද? මම හිතන්නේ අර්බුදයක් ඇති වෙයි කියලා. දැන් ඔබතුමා අරගලේ ඉති අරගලේ ගියපු ප්‍රබල ඡන්ද කුටි කෑවල හැබැයි ඔබතුමා බොහොම සාන්දරී ආදරී පිළි අරගෙන වේදිකාව තියාගත්ත අරගල කාර්යය. ඒතකොට ඔබතුමාගේ වෙනස් මතයක් කියලා මේ සාම්ප්‍රදායික දේශපාලනයෙන් අපි වෙනස් වෙන්න ඕන කියලා කාරණා. ඔබතුමාට බැරිද මේ සියලු දෙනා අරගලේ ඉන්න අය වෙනස් මතයක් දරන අය ඔබතුමාගේ අදහස් දරන අය එකතු කරගෙන බලවේගයක් නිර්මාණය කළ මේ රටේ ජනතාවට බලාපොරොත්තුවක් දෙන්න? මම විශ්වාස කරන්නේ මෙහෙමයි. ඒ අරගලයේ ගොඩක් කට්ටිය ඉන්නවා වෙනසක් ඉල්ලනවා. හැබැයි අරගලයේ ඉන්න බහුතරයක් ඡන්ද දායකයෝ මේ රටේ. ඒගොල්ලෝ දේශපාලනය කරලා නැහැ. දැන් අරම ඉස්සෙල්ල කියපු හේතුයින්ද ඒ අත්දැකීම් අත්‍යවශ්‍ය අත්දැකීම් තියෙනවා රටක් මෙහෙවනකොට. ඒක හින්දා අරගලයේ ඉන්න තරුණයොන්ට මම හිතන්නේ එකපාරට ඇවිල්ලා දේශපාලන තනතුරක් දරලා තනියම ගමනක් යන්න පුළුවන්. විශ්වවිද්‍යාලයක් කියන්නේ වෙනස් තැනක් නේ. බෞද්ධ විශ්වවිද්‍යාලය කියන පස්සේ හාමුදුරුවන්ගෙන් අපි ඉවරද බලාපොරොත්තු වෙන්නේ බෞද්ධ වුණත් විශ්වවිද්‍යාලයක් වුණාම ඒක පන්සලකට වෙනස්. විශ්වවිද්‍යාලයකදී උඹක් ඇයට නිදහස් චින්තනය අදහස් ප්‍රකාශ කිරීම ඒ වගේ දේවල් ඔළුවට දාන තැනක්. එතකොට එතනදී අනිත් එක අපි අහලා තියෙනවා විශ්වවිද්‍යාලේ ඉන්න 50% විතර උපාධියෙන් පස්සේ සිවුරාරනවා කියලා. ඒක තමයි විශ්වවිද්‍යාලය ඇතුලේදී සියලුම හාමුදුරුවෝ සිල්වත්කම 100%ක් ඉදී කියලා අපිට බලාපොරොත්තු වෙන්න බෑ. ප්‍රතිඵල වෙලා තියෙන්නේ වර්තමානයේ යථාර්ථය තමයි 50% සිවුරු ඇරලා තියෙනවා විශ්වවිද්‍යාල උපාධිය හම්බුනාට පස්සේ. එතකොට එතකොට මේක ඇතුලේ ඒ සිවුරු වර්ණයක් තියෙනවා. මේ දිගටම පැවිදි භාවයේ රැඳෙන ඇත්තේ. දැන් අර බෝන් අගේන් පවුල් පිටින් බෝන් අගේන් රාම කියන මිනිහා ඒ පුද්ගලයාට මම කියන්න ඕනේ. දැන් ඒවත් වෙනස් වෙලා තියෙන්නේ. දැන් අපේ මගේ දෙමව්පියෝ විවාහ වෙන දාස්සල මම හිතන්නේ මේ රටේ හොර දැනක කුලේ පවා බලන විවාහයකට සිංහල උන පළියටත් මදි බෞද්ධ උන පළියටත් මදි සිංහල බෞද්ධ ඊටසේ මොන කුලේද කියලා අපේ කාලේ එනකොට අපි සාමාන්‍ය කුලේ බැලුවේ නැහැ අපි අපේ සිත්වල දුණා බෞද්ධ අපි බෞද්ධ නම් බෞද්ධ කෙනෙක් කියලා වෙනවා ඒ වගේ ඒකත් වර්තමාන අපේ පස්ස පරම්පරාව එහෙම හෙවොත් නැහැ දැන් මේ ලංකාවේ ළමයි කවුරුත් බලන්නේ ආගම මොකද්ද කියලා කවුරු හරි එක සම්බන්ධ වුණොත් විවාහ වෙන්නේ ඒත් ඒ වගේ ලෝකයේ වෙනස් වෙනවා ඒක මිනිස්සු එක නිකන් ඔය මේ හිස්සු මානසිකත්වයේ මනසේ කල්ලලාවේ කතා කරාට මේකේ අර්ථය අපි තේරුම් ගන්නවා.